මං දැන් ඔයාලට පෙන්වන්න හදන්නේ සාර්ථකව බෝනස් එක ඉවත් කරගන්න ආකාරය. මෙන්න මෙතන තියෙන මෙනු කියන එකට යන්න. මෙනු ගියාට පස්සේ තියෙනවා මෙන්න මෙතන ප්‍රොමෝ කියලා. ඒ ප්‍රොමෝ කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ යටට ගියාට පස්සේ තියෙනවා මේ බෝනස් කියලා. මේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ තියෙනවා රිජෙක්ට් බෝනස් කියලා. මේ රිජෙක්ට් කියලා තියෙන මේ ඕක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ yes කියන එක දෙන්න. දැන් බෝනස් එක හරි. දැන් ඔයාලට තියෙන්නේ සුපුරුදු පරිදිම විත්ඩ්‍රෝවල් එක දාන්න. විත්ඩ්‍රෝවල් වලට ගියා. මෙතනට ගියා. ඊට පස්සේ කෑෂ් ඔප්ෂන් එකට ගියා. සිටි එකට අපි ඇමවුන්ට් එක 12ක් කියලා සිලෙක්ට් කරා. ඊට පස්සේ සිටි එකට කහවත්ත කියලා සිලෙක්ට් කරන්න. කහවත්ත සිලෙක්ට් කරා. කහවත්ත සර්විස් 24 කියලා 7 සිලෙක්ට් කරා. ඊට පස්සේ කොන්ෆර්ම් දුන්නා. ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා බලන්න විත්ඩ්‍රෝවල් එක අන්ඩර් රිවිව් තියෙන්නේ. මේ දැන් get code එක ඇවිල්ලා get code කියන එක ක්ලික් කරලා මට ඒකේ මේ ෆොටෝ එකක් දාන්න. ඔහොම තමයි බෝනස් එකක් ඇවිල්ලා විත්ඩ්‍රෝවල් එක රිජෙක්ට් වුණාම කරන්න තියෙන්නේ..